හයි ගයිස්, ඉතින් වෙනදා වගේම තවත් වීඩියෝ එකකින් ආවා. මේ මිෂන් එක කොහොමද ප්ලේ කරන්න කියලා ගොඩක් දෙනෙක් අහලා තිබ්බා මගෙන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි මිෂන් එක ප්ලේ කරන්නේ. අපිට පළවෙනි එන්න ඕන මෙන්න මේ පොකුණට. මේ පොකුණේ තියෙනවා මේකේ වතුර ටික අපිට යවන්න තියෙන්නේ. පළවෙනියටම කරන්න තියෙන්නේ. ඒකේ ගේට් තුනක් තියෙනවා. ඒ ගේට් තුනේ පළවෙනියටම තියෙන ගේට් එක තමයි මේක. මේකත් අපිට ඕපන් කරගන්න තියෙන්නේ. ඔය විදිහට ඕපන් වෙනවා පළවෙනි එක. ඊට පස්සේ දෙවෙනි එක මේක. දෙවෙනි එකත් ඒ විදිහමයි, ඒ වගේම ගේට් එකක්. ඒකත් ඕපන් කරගන්න තියෙන්නේ. මේක තුන්වෙනි එක. අන්තිම ගේට් එකත් ඇරුණාට පස්සේ ඔය විදිහට වතුර ටික ඔක්කොම යනවා. ඊට පස්සේ අපිට ආයෙත් මෙන්න මෙයත් එක්ක කතා කරන්න තියෙන්නේ. ඉතින් පොඩි වීඩියෝ එකක් යනවා. ඔය විදිහට ඊට පස්සේ අපි එන්න ඕනේ මෙතන පල්ලෙහාට. පල්ලෙහා ආයෙ මෙන්න මෙයත් එක්ක කතා බහක් යනවා. ඊට පස්සේ අපි ඔන්න ඔතන තියෙන සර්කල් හතරක් සහ ලොකු සර්කල් එක. මෙන්න මේක. මේකට ගිහිල්ලා අපි හිට ගන්න ඕනේ. ඊට පස්සේ අතන තියෙන සර්කල් හතර උඩට එනවා. ඊට පස්සේ අපි ඒක උඩ හිට ගන්න ඕනේ. ඊට පස්සේ ඒක තියෙන රටාවක් තියෙනවා. ඒ එකක් තමයි පළවෙනියටම මෙන්න මේකට එන්න, මේ සර්කල් එකේ. ඒක හිට ගන්න. ඊට පස්සේ දෙවෙනියට ආයේ අන්න දෙවෙනියට ඔන්න ඕකට එන්න. තුන්වෙනි එක අරක. හතරවෙනි එක ඊට පස්සේ එක. ඒ විදිහට කරොත් විතරයි ඔය එතන ඉස්සරහා තියෙන දොර ඇරෙන්නේ. මෙතන වීඩියෝ එකෙන් ඇයි අන්න ඒ ගේට් එක ඇරෙන්නේ. ඔය හරියට ඒ විදිහටම කරන්න ඕන, නැත්නම් ඒක වෙනස් වුණොත් ඒ ගේට් එක ඕපන් වෙන්නේ නෑ. ඊට පස්සේ මෙන්න මේ ඇත්ත එක අපිට පිටිපස්සේ යන්න තියෙන්නේ. ඔතන පල්ලෙහාට යද්දි උගුල් වටවලා තියෙනවා. ඒ උගුල් වලට අහු වෙන්නේ නැතු වෙන්න හරියට යන්න පල්ලෙහාට. ඊට පස්සේ මෙන්න මෙතෙන් ආවට පස්සේ මෙතනින් දකුණු පැත්තට තියෙනවා නිකන් ගුහාවක් වගේ එකක්. ඒ ගුහාවෙන් තමයි ඔතන පල්ලෙහාට යන්න පුළුවන්. එතන නිකන් වතුර වලක් වගේ තියෙන්නේ. ඒ වතුර වලට ගිහිල්ලා ඒ යටට කිමිදිලා පාර හොයා ගන්න ඕනේ. ටිකක් අර යන පාර පේන්නේ නෑ, කරුවල් වෙනවා ඒ හරිය. ඔය යටට කිමිදුනට පස්සේ නිකන් එළියක් වගේක් තියෙනවා. ඒ එළිය හරහා ගියා නම් හරි. එතකොට අපිට ඔන්න ඔතන ඩෝර් එක ගාවට වැටෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් උඩට යන්න. To the scrolls. මෙතනට එන්න මෙතන They should be තියෙනවා extinct. ගාන්ඩාර් සෙට් එක. Why would they A be here? Set එකේ උඩ Best තියෙන to be red colour වෙලා careful. තියෙන සර්කල් ටිකට අපි දුන්නෙන් තියන්න ඕනේ. ඒක තියන්න ඕනේ රටාවකට. ඒ රටාව මේ ඔය මම තියෙන විදිහට බලා ගන්න. ඒ විදිහටම තියන්න. එතකොට ඒ ඩෝර් එක ඕපන් වෙනවා. ඒක වැරදුනොත් එහෙම නිකන් අපි නිකන් කැරකිල්ලක් වගේ ඇවිල්ලා නිකන් එහෙම ඇනිමේෂන් එකක් යනවා. ඒක ඩෝර් එක ඕපන් වෙන්නේ නෑ. ඔව්, එතකොට ඩෝර් එක ඕපන් වෙනවත් එක්කම ඊට පස්සේ අපිට පල්ලෙහාට යන්න The තියෙන්නේ. door's opened. ගිහිල්ලා ඕපන් වෙන්න නම් ඩෝර් එක ඕපන් වෙනවා. Years ago, her enemies died at the ඊට පස්සේ bottom මෙන්න of the මෙතන lake. Book එකක් තියෙනවා. ඒ බුක් එක අපි But මෙතන she didn't පල්ලෙහා make තියෙන it. Table එකක් උඩ. ඒ ටේබල් එකේ තියෙන එක අපි අරගෙන ඇවිල්ලා අපි කතා කර හිටපු කෙනාට දෙන්න ඕනේ. The final letter is filled with graceful handwriting, quite different from the one Uncle Tian received. Book එක අරන් එතෙන් යන්න. ඊට පස්සේ එතන ගිව් කියලා එකක් එනවා. ඒක ක්ලික් කරන්න. සබ්මිට් දෙන්න ඊට පස්සේ. Sending eyes, sending the letter, going to all this trouble for ඊට පස්සේ මෙන්න මෙයා someone අපිට long කියනවා මලක් හොයන් එන්න කියලා. ඒ මල හොයාගන්න තියෙන ඔතන අපි ආපු තැනීම ඔතන පල්ලෙහාට තව යන්න තියෙනවා පොඩි වෙලා. ඒ පොඩි වෙලේ පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගිහපුවම ක්‍රේට් වගේක් එහෙම තියෙනවා නිකන් බොක්ස් වගේක් තියෙන. ඒ ටිකත් ඕපන් කරලා ඒකේ තියෙන ලූට් ටික ගන්න. එතන තියෙනවා ඊට පස්සේ නිකන් දම් පාට රූරු මලක් මට මතක විදියට. ඒ මල ලූට් කරන් යන්න. ආයෙත් එතෙන්ම තමයි යන්න ඕන. ඔන්න ඕක තමයි මල. ඔක ලූට් කරගෙන අපි හිටපු තැනට යන්න උඩට.. ඔය විදිහට තමයි ස්ටෝරි එක ප්ලේ කරන්නේ. ඕක ඔතනින් ඉවරයි. මං හිතන්නේ එයාගේ මේ ආත්මෙට මේ සැනසීමක් හම්බෙන්න වගේ එහෙම. No wonder. She was taking the video එක best හොඳයි care කියලා of them. හිතුණා නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන් යන්න. The lunar Thank you..